lady මගේ YouTube channel එකට ඔයාලා හැමෝම ගොඩක් ආදරෙන් පිළිගන්නවා. ඉතින් ඔයා දැන්ටමත් මගේ channel එකට අලුත් කෙනෙක් නම් දැන්මම ගිහිල්ලා gorgeous lady මගේ YouTube channel එක subscribe කරලා එහා පැත්තේ තියෙන bell icon එක click කරලා touch එකේ ඉන්න මම වීඩියෝ එකක් දාපු ගමන්ම ඔයාලට බලා ගන්න පුළුවන්. ඉතින් අද වීඩියෝ එකෙන් මම අරගෙන ආවේ gel nails ගැන. ඉතින් gel nails කිව්වම මේ දවස්වල ගොඩාක්ම ජනප්‍රිය දෙයක් නේ. අපි හරි කැමතිනේ ගෑනු ළමෙක් විදියට අපේ නියපොතු ලස්සනට තියාගන්න. ඉතින් ලස්සනට ෂේප් කරලා nail polish එකක් apply කරලා අපි ලස්සනට නියපොතු තියාගන්න තමයි කැමති. ඉතින් දිගට නියපොතු තියෙන කෙනෙක්ට නම් මේ ගැටලුව නැහැ. නමුත් කොට නියපොතු තියෙන නියපොතු වැවෙන්නේ නැති කෙනෙක් ඉන්නවා නම් ඔන්න ඔයාලට පුළුවන් උත්සව අවස්ථාවකට සහභාගී වෙනවා නම් ඔයාලා නිරතුරුවම අපේ අත් ලස්සනට තියාගන්න කැමති නම් මේ nails ලස්සනට දිගට වවලා වගේ තියෙනවා පෙන්වන්න ඕනේ නම් අනිවාර්යයෙන්ම මේ gel nails තමයි දාගන්න ඕනේ. ඉතින් මම හිතුවා මේ සැලොන් වලට අධික වියදම් කරලා gel nails දාගන්න බැරි කෙනෙක් ඉන්නවා නම් ඉතින් මේ වීඩියෝ එක ගොඩක් ප්‍රයෝජනවත් වෙයි කියලා මම මගේ gel nail kit එක ගත්තේ Amazon එකෙන් order කරලා ගත්තේ euros 35ක් වගේ වුණා. රුපියල් 7000ක් වගේ මුදලකට තමයි ගත්තේ. ඉතින් මම ඇත්තටම ඒ nail kit එක ගත්තා. ඉතින් ඇත්තටම මම ඒ nail kit එක ගත්තේ මට කොහොමද මේ gel nails කරගන්නේ කියලා බලන්න. ඉතින් මම ගෙදරදී කරලා බැලුවා. ඉතින් ඉතාමත් ලස්සනට අපේ ඇත්ත නියපොතු වගේම ඒක කරගන්න පුළුවන් වුණා. ඉතින් මම හිතුවා මේක ඔයාලා එක්කත් බෙදා ගන්න, ඔයාලටත් ගන්න පුළුවන් කෙනෙක් ඉන්නා නම් මේක අරගෙන ගෙදරදීම මේ විදිහට ලස්සනට gel nails දාගන්න පුළුවන්. ඉතින් එහෙනම් වීඩියෝ එකට ගිහිල්ලා බලමු කොහොමද අපි ගෙදරදීම gel nails දාගන්නේ කියලා. ඉතින් මම Amazon එකෙන් ගත්තු මේ මගේ nail kit එකට ලැබිච්ච බඩු ටික තමයි මේ තියෙන්නේ. ඔයාලට පේනවා ඇති මේ පින්සලක් හම්බ වුණා. nail file එකක් හම්බ වුණා. එතකොට අපේ මේ gel nails remove කරන remove pads හම්බ වුණා. UV mini lamp එකක් හම්බ වුණා. මේ වගේ විවිධ size වලින් artificial nails හම්බ වුණා. ඒ වගේම අත්‍යවශ්‍යම දේ polygel එක. ඊට අමතරව මම අරන් තිනවා මගේ hand cream එක. ඒ වගේම මම nail polish එකක් අරගෙන තියෙනවා. මගේ nails කට් කරන්න මේ වගේ nail cutter එකක් අරගෙන තියෙනවා. ඒ වගේම alcohol ස්වල්පයක් අරන් තියෙනවා. මොකද මට මේ kit එකට මේ gel nails set කරගන්න හම්බ වෙනවා liquid solution එක. මට ඒක මේ set එකට හම්බ වුණේ නැහැ. ඉතින් ඒකින්ද මම alcohol ස්වල්පයක් අරගෙන තියෙනවා. හරි, එහෙනම් දැන් අපි බලමු nails කොහොමද අපි set කරගන්නේ කියලා. මුලින්ම මගේ අතේ තියෙන මේ මම වවාගත්තු natural nails මම cut කරනවා. අරට මේක පෙන්වන්නම ඕන හින්දා අවස්ථාවේදී ඔයාලා nail polish එකම apply කරලා තියෙනවා නම් ඒවත් හොඳින් remove කරගන්න. මුලින්ම මම මේ mini lamp එක set කරගෙන ඉන්නවා. අන්න මේ විදිහට. මේ on button එක press කරලා off කරන්න on කරන්න පුළුවන්. මේ විදිහට off කරා. මේ විදිහට ආයි button එක press කරාම on වෙනවා light එක. හරි, දැන් මම ඒක set කරගත්තා. දැන් බලමු කොහොමද අපි gel nails apply කරන්න කියලා. මුලින්ම artificial nails අරගෙන මම බලනවා මගේ පළවෙනි ඇඟිල්ල, කියන්නේ මහපට ඇඟිල්ලට ගැලපෙන size එක මොකක්ද කියලා මෙතනින්. හරි, ඉතින් මේක තමයි මගේ ඇඟිල්ලට ගැලපුණ artificial nail එක. දැන් මම මේක අරගෙන මෙන්න මේ විදිහට polygel nail එක open කරලා පින්සලත් මේ විදිහට ගන්නවා.
හරි මුලින්ම මම ඇල්කොහොල් එකක් ළඟට අරගමු. මේ විදියට පින්සල පොඩ්ඩක් ඇල්කොහොල් එකේ පොඟවලා මේ විදියට මම ජෙල් ස්වල්පයයි ගන්න ඕනේ, ගොඩාක් ගන්න ඕනේ නැහැ. මේ වගේ මම අරන් තියන්නේ මේ කලර් එක මේ විදියට අරගෙන මෙහෙම nail එකේ apply කරගන්නවා. ඔයාලට පේනවා ඇති. මේක ටිකක් අපේ හම් වෙන solution එකත් එක්ක තමයි mix කරලා මේ විදියට අපි ඒක හරියට හදා ගන්න ඕනේ, balance කර ගන්න ඕනේ. ඉතින් දැන් මම මගේ මේ ගොඩක් මට දිගට ඕනේ නැති හින්දා මම හදා ගන්න ටිකක් කොටට. දිගට ඕන කෙනෙක් ඉන්නවා නම් දිගට හදා ගන්නත් පුළුවන්. හරි දැන්ම මම මෙහෙම apply කරගත්තා polygel. ඊට පස්සේ මම මේක මගේ nail එකට තියලා මේ විදියට අලවලා තද කර ගන්නවා. තද කරලා මේ වගේ light එක අල්ලගෙන විනාඩි 5ක් විතර light එකෙන් හොඳින් වේලෙන විදියට තියා ගන්නවා. බලා ගන්න මම මේ විදියට ඇල්කොහොල් එකේ මේ පින්සල පොඟවලා මේ විදියට polygels ටිකක් ගන්නවා. මේ විදියට කඩලා වගේ ගන්න. ඊට පස්සේ ඔයාලගේ මේ nail එකේ එක තියාගෙන මේ විදියට තියාගෙන ඇල්කොහොල් එකේ ආයෙත් පොඟවලා මේ විදියට පොඩ්ඩක් ඒක ස්ප්‍රෙඩ් කර ගන්නවා. මේ artificial nail එකේ fill වෙනකම්. ඒ වගේම ඔයාලට කැමති දිගක් වෙනකමුත් මේක මේ විදියට ඇදීමකට ලක් කරන්නත් පුළුවන්. ඉතින් මම මේක දිගට අරගෙන පෙන්නන්න. ඊට පස්සේ ඔයාලට කට් කර ගන්නනේ තියෙන්නේ. හරි. දැන් මේකත් අපේ ඇඟිල්ලට අලවන්නයි තියෙන්නේ. පෙන්නන්නම් මම. මෙන්න මේ විදියට හොඳින් බලා ගන්න. මෙන්න මේ විදියට අපේ ඇඟිල්ලට තියලා තද කිරීමක් තමයි කරන්න ඕනේ. තද කරලා මේ විදියට නැවතත් ලෑම්ප් එක අල්ලනවා වේලෙනකම්. හරි දැන් මම මහපට ඇඟිල්ලෙත් අලවගත්තු මේ artificial nail එක හිමින් ඉවත් කරගත්තා. ඒ වගේම මේ ඇඟිල්ලෙත් හිමින් ඉවත් කරගත්තා. අපි ඉතුරු ඇඟිලි ටිකත් කොහොමද කියලා බලමු. හරි ඉතින් දැන් මම මගේ nails ටික සෙට් කරගෙන ඉවරයි. ඉතින් ඔයාලට පේනවා ඇති
කොහොමද මගේ nails කියලා. ඉතින් මේක දැන් මෙහෙම කිසි ලස්සනක් නැහැනේ අපිට දැක්කට. ඉතින් අපිට දැන් තියෙන්නේ මේ ටික හොදට අපි කැමති shape එකකට කපාගෙන nail file එකෙන් හොඳට file කරගෙන nail polish apply කරලා හරි දැන් ඔයාලට පේනවා ඇති මගේ nails කොහොමද කියලා. ඉතින් මට අවශ්‍ය උනේ මේ විදිහට ඉස්සරහෙන් කොටු හැඩයකට කපා ගන්න. ඉතින් මම මේ විදිහට කපාගෙන පොඩ්ඩක් shape කරගත්තා. දැන් මම මගේ nail polish එක apply කරන්න තමයි යන්නේ. මොකද ගොඩක් අය මේක දාන්න දැනගත්තත් රිමූව් කරන්න සමහරක් දන්නේ නැහැ. ඉතින් මම පෙන්නනවා කොහොමද මේක ඉක්මනින්ම රිමූව් කරගන්නෙත් කියලා. ඉතින් අපි ඒක රිමූව් කරන්නේ මෙන්න මේ විදියට තියාගෙන ඉන්න අපේ nail එක උඩ. ඒ තියාගෙන ඉන්නකොට අපේ nail එක රිමූව් වෙනවා. මේ ජෙල් එක ඉක්මනින්ම ගැලවෙනවා. මම හිතන්නේ මේකේ තියෙන මේ සිඩ් එකට. හරි ඊට පස්සේ මේ විදියටම ඔයාලට රිමූව් කරගන්න පුළුවන් ඇඟිල්ල තියෙන ජෙල්ස්. ඉතින් ඔන්න එකක් රිමූව් කරගත්තා. මම තව එකක් රිමූව් කරලා පෙන්නන්නම්. මෙන්න මේ විදියට ඇඟිල්ල තියාගෙන ඉන්න. ඒ කෙමිකල් එක අතර චුට්ටක් පුරා ගත්තා. මේක ඉබේම ගැලවිලා යනවා. ඉතින් බය වෙන්න එපා. මේ ගැලවෙන්නේ අපේ nail එක නෙමෙයි. අපි අලවගත්ත ජෙල් nails ගැලවෙන්නේ. ඉතින් මේ විදියට ඉක්මනින්ම රිමූව් කරගන්නත් පුළුවන්. අපි අනිවාර්යයෙන්ම අපේ hand cream එකක් apply කරන්න ඕනේ. මොකද අපි අත් දෙක chemical මේ දේවල්, ඉතින් මේ දේවල් මේවා වෙන්න අපේ අත් දෙක හොඳින් moisturize කරගන්න ඕනේ. ඉතින් මම හිතනවා ඔයාලා මේ වීඩියෝ එක ගොඩක් enjoy කරන්න ඇති කියලා, ඔයාලට ගොඩක් ප්‍රයෝජනවත් වෙන්න ඇති කියලා. එහෙනම් තවත් ලස්සන වෙන වීඩියෝ එකක් අරගෙන එනකම් හැමෝටම bye.